වැදුණු කැන්ඩල් එක මොකද්ද? බැංකු වැටෙයිද? හෙට අපේද ඩවුන් වේද? පැනික් සෙලින් යයිද? එහෙම නැත්නම් ලොකු කොලින් එකකින් වැඩි වෙයිද? රැඳී සිටින අපිත් එක්ක. අයබන් කියලා පිළිගන්න අපේ YouTube යාළුව හැමෝම ඕගොල්ලන්ට කියන්න ඕනේ ඇත්තටම අද දවසේ අපි කලින් කියපු ෆෝකාස්ටිං වලට අනුව අපි කොහොම කරෙක්ෂන් එකක් අතනම් ගේනවා කියලා වොලියුම්ස් අඩු වෙනවා එක්ක ඕගොල්ලෝ දකින්න ඇති පොඩි කරෙක්ෂන් එකකට යනවා හෙට අනිද්දා මට නම් හිතෙන්නේ යම් කිසි ලෙවල් එකකට මේක කරෙක්ෂන් එකකට යයි කියලා ටෙක්නිකලි ගත්තොත් එම ටෙක්නිකලි ඇනලිසිස් එකේදී ඒකත් මම ඕගොල්ලන්ට කියන්නම් ඒත් එක්කම රටේ තත්ත්වය ගත්තත් ඕගොල්ලෝ දකින්න ඇති ලංකාවේ පොඩ්ඩක් ආර්ථික දේශපාලන තත්ත්වය ගත්තත් පොඩි හෙල්ලිල්ලක් තියෙනවා කියන වෙලාව පොඩි ඉඩෝර ලක්ෂණයක් තියෙනවා රටේ හැමතැනම ගත්තොත් ඒත් එක්කම ආර්ථිකයේ ආයි බඩු මිල පොඩ්ඩක් යම් යම් ඒවා ඔයගොල්ලෝ දකින්න ඇති ගෑස් මිල වැඩි වෙනවා වතුර මිල වැඩි වෙනවා ඒ වගේ දේවල් තියෙනවා ඒත් එක්ක යම් කිසි බලපෑමක් පොඩ්ඩක් ASI එකටත් මේක නොලැබී තියෙන බැහැ කියලා හිතනවා ඒත් එක්ක පොඩි කරෙක්ෂන් එකක් ඇයි කියලා හිතනවා මේක බබල් එකක් පුපුරන වගේ පුපුර යාමක් නෙමෙයි හැබැයි ඒත් එක්කම අනිත් පැත්තටත් වෙන්න පුළුවන් මේක වැටෙනවට අකමැති වේල්ස්ලා හරි කවුරු හරි කෙනෙක් ඇහිලි වෙලා ලොකු වලින් මේකෙන් බයිකරොත් වැටෙන දෙන්න නැතුව මේක උඩට යන්නත් ඉඩ තියෙනවා අපි බලමු අද ටෙක්නිකලි කැන්ඩල්ස්ටික් පැටර්න් එක ASI එකට දැම්මොත් මොකද වෙන්නේ කියලා. ඕගොල්ලෝ දන්නවද මේ කැන්ඩල්ස්ටික් පැටර්න් එක මොකද්ද කියලා? කාට හරි පුළුවන්ද කියන්නේ මොකද්ද කියලා. එතකොට මේක මොකද්ද කියලා ගත්තොත් මම ඔයගොල්ලන්ට පෙන්නනම් මේක තියරිටිකල් නොලෙජ් එක. මොකද්ද බෙයරිෂ් ඇන්ගියුලිෆින් බ්‍රා එකක්. ඒ කියන්නේ ස්මෝල් බොඩි එකක් වදිනාට පස්සේ මේක ප්ලස් පැත්තට ගිහිල්ලා ලාර්ජ් බොඩි එකක් එක්ක අපිට වදිනවා බෙයරිෂ් කැනල් එකක් මතක තියාගන්න. මේක හොඳට මතක තියාගන්න මේවත් එක්කම ඉගෙන ගන්න මේ ටෙක්නිකල්. එතකොට බුලිෂ් ස්මෝල් බොඩි එකත් එක්ක බෙයරිෂ් ලොง බොඩි එකක් වදිනවා මොකද්ද කියන්නේ මේක බෙයරිෂ් ඉන්ජිෆිලින් බා. ඒ කියන්නේ මේ වගේ බාර් එකක් වැදුනොත් සාමාන්‍යයෙන් ටෙක්නිකලි නම් කියන්නේ මේ මාකට් එක ටිකක් පල්ලෙහාට එයි කරෙක්ෂන් එකට එයි කියලා මේක පොඩ්ඩක් ටොප් එකක් තියලා තමයි මුදුනක් කියලා තමයි ටෙක්නිකලි කැනල් ස්ටික් පැටර්න් වලදී කියන්නේ. අපි ගිහිල්ලි වෙලා බලමු අපේ සුපුරුදු ඉන්ඩිකේටර්ස් ටික මේකට ඒ වගේම දාලා මේව ඉතාම වැදගත් මේ වගේ මාකට් එක දිගටම අප් වෙන කාලෙක ඕගොල්ලෝ මේ හොඳට ඉගෙන ගන්න ඕගොල්ලන්ගේ දැනුම වර්ධනය කරගන්න. දැනුම අත්දැකීම් තමයි වඩාත් වැදගත් වෙන්නේ මම නම් දකින්න විදියට නැතුව සල්ලි නෙමේ දැනුමයි අත්දැකීමු කියලා නම් ඕගොල්ලන්ට මාකට් එකේ ඕනි තරම් සල්ලි හදන්න පුළුවන්. අපි මුල කාලෙකදී ඇත්තටම අපි සල්ලි හදපු එක නෙමේ දැනුම හදපු එක ඒ ඉන්වෙස්ට්මන්ට් එක දැනුමට ඉන්වෙස්ට් කරපු එක ඒත් එක්ක තමයි මේ YouTube channel එකක් පටන් ගත්තේ. ඒ ඕගොල්ලන්ටත් දැනුම ඉන්වෙස්ට් කරන්න අපිටත් දැනුම ඉන්වෙස්ට් කරන්න අද අපි බය නැතුව ට්‍රේඩ් කරනවා ලොකු ගණන් වලින් දාලා ඉවරලා ඕගොල්ලන්ටත් ඒ දැනුම අපි ලබා දෙනවා අපිට පුළුවන් හැම විදියකටම. කාලය තමයි ප්‍රශ්නෙකට තියෙන්නේ. මෙන්න බලන්න ඕගොල්ලෝ උද ගත්තොත් එහෙම අපි සියුම්ව ගිහිල්ලා බලන්න වෙනවා. මේ බලන්න බෝලින්ජර් බෑන්ඩ් විත් එක බෝලින්ජර් බෑන්ඩ් එක ඕගොල්ලන්ට මම කිව්වා මෙන්න මේ උඩ යන අපර් බෑන්ඩ් එකට වඩා තියෙන මෙන්න මේ පරතරයේ විත් එක මෙතන අඩු වෙවි යනවා. ඒ කියන්නේ අපර් බෑන්ඩ් එකට තියෙන කැන්ඩල් ස්ටික් එකේ විත් එක වැඩි වෙමින් යනවා කියලා. ඒකත් එක්ක තමයි අපි කිව්වේ කරෙක්ෂන් එකක් එන්න පුළුවන් කියලා. දැන් ඔයගොල්ලෝ අද දකින්න ඇති අද දවසේදීත් ඒ විත් එක ඊයේ දවසේ ගානම තමයි තියෙන්නේ. එතකොට ඔයගලන්ට මම කිව්වා මේක අපිට බැලූ බැලමට පේනට මාකට් එක අප් වෙනවා කියලා හෝල් ගතියක් තමයි දකින්න කියලා. ඒත් එක්ක අපි කිව්වේ මෙන්න මේ වොලියුම්ස් අඩු වෙන එකත් එක්ක. එතකොට ඒක අපි ප්‍රෙඩික්ට් කළා ඊයේ හෝ අද වෙන්න පුළුවන් කියලා ඉවරලා. ඔයගලන්ට කලින් වීඩියෝ වලට ගිහිල්ලා බලන්න මම මේ බොරු කියනවනම් ඒත් එක්ක මෙන්න බලන්න අද MACD එකේ හුක් එක වැදුනා සෙල් හුක් එකක්. ඒ වගේම ෂෙයා ප්‍රයිස් එකත් වැඩි වුණා ලොකු වොලියුම් එකකින් 91%කින් ඒකක අඩු වුණා වොලියුම් එක. හැබැයි සතුටු වෙන්න ඕනේ පොඩි වොලියුම් එකකින් තමයි විකිණුවේ. ඒ කියන්නේ ගත්ත තරම් විකුණලා නැහැ. හැබැයි බෝලින්ජර් බෑන්ඩ් විත් එක හෝල් ටිප් එක සෙල් පැත්තට වෙනස් වෙලා තියෙනවා. RSI එක පොඩ්ඩක් පල්ලහැට ස්ටේබල් වෙලා තියෙනවා. ඒතර මම කියන්නේ මම හිතන්නේ මේ කරෙක්ෂන් එකක් කරනවා කියන්නේ RSI එක කරෙක් කරගෙන තමයි හදන්නේ. හැබැයි OBV එක ගත්තොත් තාම හොඳයි. මොකද ගත්තේ ලොකු වොලියුම් වලින් විකුණන්නේ පොඩි වොලියුම් වලින්. මේවා දැනුම එකතු කරගන්න ඕගොල්ලන්ට දැනුමට ඉන්වෙස්ට් කරන්න සල්ලි නම් පස්සේ දාලා ඕනි තරම් හොයාගන්න පුළුවන්. අපි දැන් හොයනා වගේ ඔබට හෙට හොයන්න පුළුවන්. ඕගොල්ලන්ට දැනුම තියෙන කෙනෙක් නම් අද උනත් සල්ලි හොයන්න පුළුවන්. මේ දැනුම තියෙනවා නම් කොටස් වෙනද බල. හරි, මේකත් එක්ක මම අද පොඩ්ඩක් වෙනස් කරනවා. බෑන්ක්නේ කාලයක් තිස්සේ බෑන්ක් ටික අපි ඇනලයිස් කරලා බලමු. බැංක් ෂෙයාර්ස් වල කොහොමද තියෙන්නේ කියලා. බැංක් කැලින්ම ගත්තොත් මේ 46000 කියන කෝඩ් එකේ තියෙන්නේ. ඒතර බැංක් වලත් අපි සියුම්ම ගිහිල්ලා වැළවුවොත් එහෙම මේ කාලයත් තිස්සේ ලොබින් ඉන්ටෙච් එකක් ඔයාලට පේනදි මේකෙත් මේ උඩ බොන්ඩ් මැනිත් එකේ උඩත් එක තියෙන විත් එක වැඩි වෙනවා. එතකොට බැංක් වල තියෙන ට්‍රෙන්ඩ් එක ගත්තොත් එහෙම බැංක් තමයි මේන්ම ඩොමිනේට් කරන්නේ. ASI එක විදිහම තමයි. අනිත් ටික කියන දෙයක් නෑ. බැංකුත් ASI එක විදිහටම තමයි හැසිරෙන්නේ. පොඩි කරෙක්ෂන් එකකට කියලා උඩ යන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් හෙට දවසේ කවුරු හරි ගනනලා හදිටි කම් එකට අතෑරියොත් එහෙම මේක වැටෙන්න දෙන්නේ නැතුව උඩට යන්නත් ඉඩ තියෙනවා. අපි දැන් නෑ ඒක අපි
බලමු මාකට් එකත් එක්ක. හැබැයි ටෙක්නිකලි ගත්තොත් නම් තියෙන්නේ බෙයාරිස් කරෙක්ෂන් එකට යන ගතියක් තමයි පේන්නේ. හරි, අපි යමු අද දවසේ සාමාන්‍ය අපි වෙනදා ගන්න ඇනලිසිස් එකට. වෙනදා ගන්න අපි ඇනලිසිස් එකේ ගත්තොත් එහෙම ඔයගොල්ලෝ දකින්න තියෙන්නේ ASI එක 11631 කින් අවසන් වෙන්නේ ඒකක 92ක අඩුවීමක්. ඒ වගේම S&P SL 20 දැර්ශකය ගත්තොත් 3449 ඒකක 20ක අඩුවීමක් වෙනවා. ටර්න්ඕවර් එක මිලියන 1960යි, වොලියුම් එක මිලියන 72යි. ඒ වගේම ට්‍රේඩ්ස් 19832ක් කියලා තියෙනවා. බයි සෙටල්මන්ට් එක 155කට වැටිලා තියෙනවා. ඒකට ඒ අතර ගත්තොත් අපේ top 10 losersලා කවුද කියලා පිකැසස් හොටෙල් එක තියෙනවා. ඉන්ඩස්ට්‍රියල් ඇල්බස්ටික්, AF එක, රයිගම් ජිම් ඉන්ටර්නැෂනල් එක, ඔනෙල් හෝල්ඩින් එක, ඒ වගේම මහවැලි රිසෝට්, පිස්ස ඇග්‍රෝ, මැකුඩ් එනර්ජි, බෙන්සෝල් රොයල් රිසෝට්, වේරුවල රිසෝට්. top 10 ගේනස්ලා කවුද කියලා අපි බලුවොත් එම ගේනස්ලාගේ උඩින්ම ඉන්නවා බ්ලූ X එක, බ්ලූ N එක, HPFL ලෝටස් හයිඩ්‍රෝපවර් මම කිව්වේ ඩිවිඩන්ඩ් දුන්නට පස්සේ හිතන්න බැරි පුදුම යෑමක් යන්නේ. මම බලන chart එක ගත්තොත් මේ කොහේ යනවද මොකක්ින්ද යනවද කියලා අපි දන්නේ නැහැ. මේ වань ඔගන රුපියල් 8 තිබ්බ එක දැන් 13යි. එතකොට දැන් දෙගුණයකට ලං වෙන්න ළඟයි. පුදුම ට්‍රේඩ් නම් මගෙන් අහලා තිබ්බ ආලුවේ කැයිද මේ වෙන්නේ කියලා. ඉතින් මේගොල්ලන්ගේ මේ ට්‍රේඩින් පැටර්න් තමයි මේක මේ කලිනුත් ඔයගොල්ලෝ දකින්නේ නැති මේකේ ඩිවිඩන්ඩ් දෙන කාලට ගියා. හැබැයි මෙච්චරම කියන්නේ මේ වෙනද රුපියල් 9 තිබ්බ එක ගියා 11ට විතර. 12ට විතර ගියා. හැබැයි අද තරම් නම් ගිහලා නැහැ. මම දන්නේ මොකක් හරි නිවුස් එකක් හරි මොකක් හරි දිනවද කියලා. ඇනුවල් රිපෝට් එකක් හරි ගිහිල්ලා බලන්න. දැන් නම් ඉතින් මම නම් මේ කාලේ සාමාන්‍ය උඩ ගිය මේවා ගන්නවා අඩුයි. කලින් මම මේක දැක්කනම් මම ඔයාලට වීඩියෝ එකක් හරි කරනවා. දැනුම ලබා ගන්න. ඉතින් බයිසල් රෙකමෙන්ඩේෂන් අපිටත් කරන්න බෑ. හැබැයි ඔයගොල්ලෝ හොයලා බලන්න අඩුතරයි ගියේ මොකද කිරිවෙරලා හරි මේ ඒක දැනගන්න එක අනාගතේට වටිනවා. ඊට පස්සේ SMB ලීසින් එක තියෙනවා, කින්ස් ඩෙවලොප්මන්ට් එක තියෙනවා, ලාව් කැස් පවර් එක තියෙනවා, අමන ටක ෆුල් එක තියෙනවා, සොෆ්ට් ලොජික් කැපිටල් එක තියෙනවා. ඒ වගේම රේණුකා හෝල්ඩින් එක, ඒ වගේම සෙලාන් ඩෙවලොප්මන්ට් බැංක්. ඒ වගේ යාළුවනේ ඉල්ලනවා අපිට කමෙන්ට් එකක් නම් දාලා මෙයන් සබ් කරේ නැත්නම් කමනේ ලයික් දෙන්න නැත්නම් කමනේ කමෙන්ට් තමයි යෝනි අපිට. ඕගොල්ලොත් එක්ක සංවාදයක් විදිහට ගියොත් තමයි අපි හැමෝටම ඉගෙන ගන්න පුළුවන්. අපි ඔක්කොම එකතුලා ඉගෙන ගමු. ඕගොල්ලන්ගේ දැනුම අපිට දෙන්න, අපේ දැනුම ඕගොල්ලන්ට දෙන්නම්. කාලයක් යනකොට අපි ඔක්කොම දැනීම පිළිපුන් විශ්වයට දැනුම දෙන පිරිසක් බවට පත් වෙනවා. හරි, අපි කැමැතිම කර top 10 share volumes වලට යමු. top 10 share volumes ගත්තොත් එහෙම scrap එක තමයි ඉහළින් ඉන්නේ. ඊට පස්සේ අමානා බැංක් එක ඉන්නවා, ඊට පස්සේ මහවැලි රිසෝට් එක ඉන්නවා. ඔයගොල්ලෝ දකින්න ඇති බිල් එක දිගටම ඉන්නවා. බිල් රවුන්ස් ඉන්වෙස්ට්මන්ට්, SMB ලීසින් එක තියෙනවා, හේලිස් ෆැබ්‍රික් එක, රේණුකා ඇග්‍රි ෆුඩ්, ඒ වගේම අද ක්‍රොසින් එකක් දිලා තියෙනවා මේස්ටර් කෝප් එකේ. ඊට පස්සේ ඉල්ලෝ FC එක, මිනිමන් ලෝටස් හයිඩ්‍රෝපව එකත් ලොකු වොලියුම් වලින් ගිහිල්ලා තියෙනවා. හැබැයි ඉතින් මේ ලෝටස් හයිඩ්‍රෝපව එක ලොකු වොලියුම් ගන්න අය මේ වගේ කියන්න ඕනේ. අපි මේ ෂෙයාර් එක ගැන විතරක් නෙමෙයි කියන්නේ, මේ වගේ අඩු ෂෙයාර්ස් ප්‍රමාණයක් තියෙන ඒවා ලොකු වොලියුම් වලින් අරගෙන හිර වෙලා වෙල්ලේ වෙලා දාගත්තේ ඉන්නවා. මම මොකද කියන්නේ, මේක ගත්තොත් එහෙම ඕගොල්ලන්ට මම පෙන්නන්නම්. මම මේක ගන්න එපා කියලාත් බයිසෙල් රෙකමෙන්ඩේෂන් කරනවා නෙමෙයි යාළුවෝ, ඔකට දැනුම දෙන්න ඕනේ හින්දා කියන්නේ. HP FL ලෝටස් හයිඩ් පවර් එක බලන්න. මාකට් කැපිටලයිසේෂන් එක 0.03යි. ඔයගොල්ලන්ට පේනවා ඇති. කැප් එක මෙච්චර චූටි ගාණක් තියෙන්නේ. මේකේ නම්බර් ඔෆ් ෂෙයාර්ස් ගත්තොත් ඉතාම පොඩි ගාණක් තියෙන්නේ. ගත්තා වගේ නෙමෙයි විකුණනකට ගන්න හැටි නැත්තම් විකුණ ගන්න බැරුව උඩටම වෙලා තමයි ඉන්න වෙන්නේ. එතකොට ට්‍රේඩ් වොලියුම් එක අද නම් තියෙන ලොකු ගාණක්. හැබැයි මේ වොලියුම් වලින් ගත්තට ඔයා විකුණන්න හදනකොට විකුණනකොට දැන් ඔයගොල්ලෝ කඩේකට ඔයා දකින්නවා කඩේකට බඩු ගන්න එනවා කට්ටිය. හැබැයි ඕගොල්ලෝ ඒ කඩේ මිනිස්සු හැල්ල වැඩි ගන්නට ඒ බඩු ගන්නවා. ඊට පස්සේ ඒ බඩු විකුණ ගන්න මිනිස්සු බයි කලේ නැත්තම් මොකද වෙන්නේ? ඔයාට ඩිස්කවුන්ට් වලට විකුණන්න දෙනවා. ඕගොල්ලෝ මේක දවස්වල දන්නේ නැති USA වල ගාමන්ට් කොහොමද විකුණන්නේ කියලා. එක එක බ්‍රෑන්ඩ් ගත්තොත් එමේ වික්ටෝරියා සීක්‍රට් 100ට කීයක් ඩිස්කවුන්ට් දෙනවද? නයිකි 100ට කීයක් ඩිස්කවුන්ට් දෙනවද? ඒ වගේම ලුලුලෙමන් කොච්චර ඩිස්කවුන්ට් දෙනවද? ඒ වගේ හොඳ බ්‍රෑන්ඩ් ඉතාම අඩු ගන්න තමයි දැන් USA වලත් විකිනෙන්නේ. එතකොට ඒගොල්ලන්ට break even එකවත් අල්ල ගන්න හරි අමාරුයි. ඕකම තමයි ඔයගොල්ලෝ දන්න ඇතර බබල් එක ලෝකෙ වෙච්ච ටියුලිප් මල් වලට උනේ කොහොමද කියලා. ටියුලිප් මල් විකුණන්න ගිහිල්ලා අන්තිමට මිනිස්සුන්ට කන්න බොන්නවත් සල්ලි නැති උනේ කොහොමද කියලා. ඒකින්ද හරි පරිස්සමෙන් පොඩි
ෂෙයාස් ගානක් තියෙන කම්පැනිවල ෂෙයාස් ගන්නකොට උඩින්. මොකද විකුණන්නකොට විකුණන්න ගියාම ගන්න කෙනෙක් නැතුනත් මේවට තමයි ඇත්තටම කියන්නේ බබල් කියලා. බබල් එකක් වුණොත් එහෙම මොකද වෙන්නේ කියලා. හැබැයි මම ලෝටස් හයිඩ් පවර් එක ගැන දන්නේ නැහැ. මං කයි කිය ඔයගලන්ට ඕගොල්ලෝ කියලා ඩීටේල් බලන්න මොකක් හරි නිවුස් එකක් තියෙනවද මේගොල්ලන්ගේ මේ ගැද රියල් වැලියු එකක් තියෙනවද ෆන්ඩමෙන්ටල් තියෙනවද ඉහට යන්නේ කියලා. හොඳ එකක් නම් එහෙම ගත්තර කමකුත් නැහැ. අපි දන්නේ නැහැ. අපි බයිසෙල් රෙකමෙන්ඩේෂන් දෙන්නේ නැහැ. තීරණ ඕගොල්ලෝ ගන්න. අපි ඕගොල්ලන්ට දැනුම විතරයි දෙන්නේ. මොකද අපි ඉන්දරට අතපුච්ච ගත්තු වෙයි ඉස්සර. දැන් හැබැයි අතපුච්ච ගන්නෑ අද්දකිනුත් එක්ක. හරි. අපි top 10 share volumes turnovers වලට කියොත් එහෙම John Keel's Holding පතාකේ ඔය දතාවත් උඩින් ඉන්නවා. Meltrock of Cosing එක තියෙනවා. National Nation Trust Bank එක තියෙනවා. Softlogic Capital තියෙනවා. Helis Fabric, DFCC, NDB, Meltrock of Hemas Holding Commercial එකේ voting share එක. මේක තමයි උඩින්ම ඉන්නේ. අපි ඉක්මනටම sector analysis එක sectors නම් මම ලොකෝට බලන්න යද බැංකින් විතරක් බලමු. මොකද දල් දවස්වල බලලා වැඩක් නැහැ නේද ගොඩක්. බැංකු ඔක්කොම ටික රතු වේගෙන එනවා තියක් තමයි පේන්නේ අද දවසේ ගත්තොත්. එහෙම ඕගොල්ලන්ට පේනවා ඇති. ෆයිනෑන්ස් චුට්ටක් බලාගෙන යන්. ෆයිනෑන්ස් වලත් තින් අඩු වැඩි වශයෙන් එහෙම තමයි තියෙන්නේ. ඉතින් ඕනර්ස් වලත් බලමු. ඉතින් ඕනර්ස් වලට හොදක් කියන්නේ දැන නැහැ නේ. ඕසියා ඉන්ඩෙක්ස් එක වටනකොට හැබැයි දැන් මේ ප්‍රමහත්මෙක් කීපයක් උඩ ගිහිල්ලා තියෙනවා. LW එක, හේලීස් එක, රොයල් සෙරමික්. එතකොට ඕගොල්ලන්ට පේන්නේ මොකද්ද? මේ වගේ බැලු බලමුට ඕගොල්ලන්ට වදින්න ඕනේ. මොකද්ද? LW එනවනම් ටයිල් යනවනම් ටයිල් සෙක්ටර් එකට පොඩි නැඹුරුවක් ඇහිලා තියෙන ගතියක් අපිට පේනවා. අපි ඕන්නම් චුට්ටක් ට්‍රෙන්ඩ් චාට් එකට ගිහිල්ලා බලමු. LWL මොකද්ද? කියලා ඉවරලා LWL වල මොකද පේනවද? මේ යටින් ගියාට පස්සේ උඩට පොඩ්ඩක් කැන්ඩල් එකක් ඇදලා තියෙනවා. ඊට පස්සේ ටයිල් ඇත්ත ඕන්නම් පොඩ්ඩක් බලලයන්. ටයිල් එකත් ඉතින් යට වැඩිච්ච තියෙන්නේ RCL RCL පොඩ්ඩක් හොයාගත්තනම් RCL කියන්නේ නැත්නම් ටයිල් ෆැක්ටරිය නෙමෙයි යාරුනේ අපි දන්න විදියට. අනාගතේ හැමවිට RCL කියන්නේ බිස්කට් ෆැක්ටරියක් වෙනවා කියලා තියෙනවා. මේ යන්නේ දිරාල් සිරුත් පොඩි වර්ධනයක් වීගෙන යන ගතියක් තියෙනවා. ඒකට ඕගොල්ලෝ මේවා සියුම්ම නිරීක්ෂණය කරන්න. මේවා ඉතින් අපිට නම් අවුරුදු ගණක් ඉඳලා බැලු බැලමුට පේනවා. ඕගොල්ලොත් ඇහැ හුරු කරගන්න. හැරීගේ ඉච්චර වෙනසක් නැහැ. යද්දේගේ මහත්මයාගේ විජේ පීරිසන් කම්පැනියේ ඩිවිඩන්ඩ් එක දුන්න හින්දා මන්ද පොඩි අඩියක් තියෙනවා. ශාර මහත්මයාගේ උඩපස්සල්ලාව ඔල දකින්න නැති මේ මෙන්න පොඩි තියෙන යංගක යන බවුන්ස් කම්පැනි එක උඩපස්සල්ලාව ආපු ගස්තන්න. එයාගේ තියෙන ප්ලාන්ටේෂන් ටිකේ පොඩි වර්ධනය ඇතිලා අපි පොඩ්ඩක් ආපහු ගිහින් බලමු මේ ප්ලාන්ටේෂන් වල මොකක් හරි සෙට් එකක් විතර වර්ධනය වුණාද කියලා දවසේ. පොඩ්ඩක් බේවරේජ් වල තමයි ඔයගොල්ලෝ දන්න විදිහට ප්ලාන්ටේෂන් තියෙන්නේ. සුළු සුළු වර්ධනයක් අපිට තියෙන බවක් නම් පේනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති ගත්තොත් එහෙම TPL එක පොඩ්ඩක් වර්ධනයලා උඩට ගිල වැටිච්ච එක කැල්පිටිය ප්ලාන්ටේෂන් එහෙමම තියෙනවා. අපි පොඩ්ඩක් මෙතනත් ප්ලාන්ටේෂන් ටික බලලා ඉමු යාළුනේ. මේ දැක්ක වෙලාවේ එහෙම එකක් තියෙනවද කියලා මම මුගක් ඇහලා තියෙන ප්ලාන්ටේෂන් වලට ඉස්සරහට මොකක් වේද කියලා. ඉතින් අපි දන්නේ නැහැ. එහෙම ඉතින් පුරෝගතනය ගන්න ඉතින් මාකට් එක දිහා බලලා තමයි තීරණය කරන්න ඕනේ. මාකට් එකේ තියෙන දේවලුත් ඒ උඩෙන් බේවරේජ් වල බලන ටෙක්නිකලි ගත්තොත් එහෙම ගන්න පේන ඇති. මෙන්න මෙතන හයි වොලියුම් එකක් ගිහිල්ලා තිනා. ඊට පස්සේ ගත්තොත් එහෙනම් බුල් ගතියක් තමයි පෙන්වන්නේ මේ ට්‍රෙන්ඩ් චාට් එක ඇතුළේ. ඉතින් ඕවරෝල් මාකට් එක බුල් හින්දාත් වෙන්න පුළුවන්. හැබැයි මේක පොඩ්ඩක් වොලියුම්ස් ගතිය වැඩි වෙච්ච ගතියක් පේනවා. ඉතින් මේ හැදිදි ප්ලාන්ටේෂන් සෙක්ටර් එකට. එතකොට ප්ලාන්ටේෂන් සෙක්ටර් එකේ වීඩියෝ එකක් ගොඩක් ඇවිල්ලා තිබයාලුනේ. මම අත්‍තරම් වීඩියෝ එකක් කරන්නේ නැහැ. මොකද මම දැක්කා මාස්ටර් මයින්ඩ් රොෂාන් කියන යූටියුබර් හොඳ යූටියුබර් කෙනෙක්. ඇත්තටම අපිට එහෙම ඇත්තටම මට නම් යූටියුබ් වලත් එක තරඟයක් නෑ. මට ඉන්න මේසු මට ඉන්න බලන එයා හොඳ වීඩියෝ එකක් කරලා තිබ්බා ප්ලාන්ටේෂන් සෙක්ටර් එක ගැන. ඔයගොල්ලෝ කියලා ඒකත් බලන්න. ඇත්තටම හැමෝගෙම යූටියුබ් බලන්න අපි විතරක් බලන්න ඕනේ නෑ. දැනුම ගන්න කාගෙන් හරි දෙනවා. මොකද එයා කරපු සෙක්ටර් එකක් කරන්න මම මහන්සි වෙන්නේ නෑ. මම මේ ගැන කරන්නේ නෑ. මොකද එයාගින් දැනුම ගන්න පුළුවන් ඉඳලා ඒ වෙලාව මම මහන්සි වෙන්නේ නැතුව ඒ ඇර වෙන සෙක්ටර් එකක් ගැන මම ඉස්සරහට කරන්නම්. මොකද අපි හැමෝටම තියෙන ලිමිටඩ් කාලයන්නේ. අපරාධනේ ඒ ටිකම මම කරන එක ඕක මම කරත් එහෙම 90%ක් විතර එයා කරපති. එතකොට ඉතින් ඒ වගේ එකට අපි යන්න ඕනේ නැති හින්දා. හරි අපි සෙක්ටර් ඇනලිසිස් එකට ගියා. මම හිතන්නේ ඕන ඇනලිසිස් එකට ගියා. අපි එනන් ඉතින් මූවෙන සුපුරුදු විදිහට CSE එකට. CSE එකේ ගත්තොත් එහෙම මේ කලින් ලෝටස් සයිඩ් පවර් එකට අප් එක පේනනේ 116යි උගලන පේනදි. ලෝටස් සයිඩ් පවර් පුදුම යෑමක් යන්නේ ඉතින්. අපි කරපු වීඩියෝත් තියෙනවා ඉතින් ලෝටස් සයිඩ් පවර් ගැන ඒකත් ඔකල බලන්න. ආයිත් ඉල්ලනවා මේකට එනකන්.
කමෙන්ට් කන්නන් දාලා නේ ඊදවස් කමෙන්ට් ගොඩක් දාලා තිබ්බ අපිට හරි සතුටුයි බැලලා හරි කමෙන්ට් එකක් දාන්න බැලලා කමෙන්ට් එකක් දැම්ම සතුටුයි මොකද ඔයගොල්ලෝ අපිත් එක්ක එන්ගේජ් වෙනවනේ අපිට ඕනේ ඒක තමයි ASPI එක ඔයගොල්ලන්ට පේනවා තිබෙන්න හද දවසේම ගත්තොත් ඉතින් බයා තමයි දින ඩේ චාට් එකට ගියත් ඊට පස්සේ ඇනවුස්මන්ට් ගත්තොත් එහෙම කිස් ඩෙවලොප්මන්ට් එකේ ඩිලින් බයි ඩිරෙක්ටර් තියෙනවා සර්ව ඩෙවලොප්මන්ට් ෆයිනෑන්ස් එකේ ඩිලින් බයි ඩිරෙක්ටර් තියෙනවා ඇනිලියා හොටෙල් ඇන්ඩ් ප්‍රොපර්ටිස් එකේ ඇනුවල් ජෙනරල් මීටින් එක තියෙනවා PMF ෆයිනෑන්ස් එකේ කෝපරේට් ඩිස්ක්ලෝෂර් එක තියෙනවා ශ්‍රී ලංකා එකේ කෝපරේට් ඩිස්ක්ලෝෂර් එක තියෙනවා ජෝන් කේස් හෝල්ඩින්ග් එකේ පේමන්ට් ඔෆ් ඩිරෙක්ටර් තියෙනවා ඕවර්සීස් රියලිටි එකේ අද එකක් තියෙනවා වෙන කමර්ෂල් ක්‍රෙඩිට් ෆයිනෑන්ස් එකේ කෑෂ් ඩිවිඩන්ඩ් එකක් දීලා ඔව් මේ ටික තමයි අද දවසේ කතා කරන්න තියෙන්නේ මම අද දවසේ හැමදාම කතා කරන්න අවශ්‍ය නැහැ නේද ගෝල් ප්‍රයිස් එක කරාම මේක අපි හෙට කතා කරමු ඔයගොල්ලන්ගේ ප්‍රශ්න වලට ඔක්කොම හෙට උත්තර දෙන්නම් බ්‍රහස්පතින්දා අඟහරුවාද මන් තියාගෙන ඉන්න මොන හරි දිනක් කමෙන්ට් එකක් දාන්න කියලා අවසානට තිරනවා සියල්ලන්ටම බුදු සරණයි හෙට හොදක් වේවා කියලා ප්‍රාර්ථනා